ස්වාමින්වහන්ස දැන් සෝවාන් වීමට තරම් ප්‍රබල කුසලයක් සහිතව උත්පත්තිය ලබන පුද්ගලයෙකුට මොනියම් හෝ හේතුවක් නිසා එම අවස්ථාව මගහැරෙන්න පුළුවන්ද? එහෙම මගහැරෙන්න පුළුවන් අසත්පුරුෂ ආශ්‍රයයට වැටුණොත්. නමුත් අසත්පුරුෂ ආශ්‍රයයට වැටෙන්නේ ඊට අදාළ අකුසල් සංස්කාරයන් තියෙනවා නම් පිටිපස්සේ. නැත්තම් වැටෙන්නේ නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නෝනා මේ ජීවිතයේ කෙනෙකුට උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න නම් ඔහුට කාරණා තුනක් අවශ්‍යයි කියලා. එක සද්ධාව, දෙක වීරිය, තුන හිරියොතක්. ඔය කාරණා තුන තියෙනවා නම් අපි හැම කෙනෙකුටම සෑම සිංහල බෞද්ධයෙකුටම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් ඔය කාරණා තුන විතරයි බුදුරජාණන් වහන්සේ කියන්නේ කුසල් අකුසල් පිළිබඳ අපිට කියන්නේ නැහැ. එහෙනම් අපිට මෙතනදී ප්‍රශ්නේ තියෙන්නේ අපි සෑම කෙනෙක්ම සාරා සංක කල්ප ලක්ෂ ගානක් ආවා වූ මේ දීර්ඝ භව ගමනේදී සම්මා සම්බුද්ධ ශාසනවල ඉපදිලා නොනා අවශ්‍ය ප්‍රමාණයට වඩා අපි කුසල් රැස් කරගෙනයි තියෙන්නේ. පාරමී ධර්මයන් පුරලායි තියෙන්නේ. ඒස ආයිමත් අමුතුවෙන් පුරන්න පාරමී ධර්මයක් කුසලයක් මෙතන නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ පිරුවා වූ පාරමී ධර්මයන් පිරුවා වූ කුසල් සංස්කාරයන් මතු කර ගැනීමට අදාළ සද්ධාව දුර්වලයි. ඊට අදාළ වීරය දුර්වලයි. ඊට අදාළ හිරියොතප් ලැජ්ජාව බය කියන කාරණා දුර්වලයි. එහෙනම් මෙන්න මේ දුර්වලතාවයන් තුන මගහැරගත්ත තැනදී අපි සියලු දෙනාම පිංගතුණි උතුම් චතුරාර්ය සත්‍ය දැකීම කියන තැන අපි ඉන්නවා. එහෙනම් මේ සද්ධාමයි වීරයයි හිරියොතප් කියන කාරණා තුනේ දුර්වලභාවය අපිට තියෙන්නේ. එහෙම නැතුව බුදුරජාණන් වහන්සේ කොතනකවත් අපිට පාරමී ප්‍රශ්නයක් මතු කරලා පෙන්නන්නේ නැහැ. එතකොට ඔබට සද්ධාව දුර්වල නම්, වීරය දුර්වල නම්, හිරියොතප් දුර්වල නම් ඔබ තව තව කල්යාණ මිත්‍ර ආශ්‍රය තුලින් මෙන්න මේ කාරණා තුන වඩාගත යුතුය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කවදාක්වත් කල්යාණ මිත්‍රයාව හැරයන් එපායි කියන කාරණය. මොකද මේ කල්යාණ මිත්‍ර ආශ්‍රයමයි මේ කාරණා තුන ඔබව ශක්තිමත් භාවයට පත් කරලා දෙන්නේ. බුදුරජාණන් වහන්සේ සූත්‍රගත ධර්මයකදී එකතැනක දේශනා කරනවා කල්යාණ මිත්‍රයා ඔබ බෙල්ලෙන් අල්ලලා එළියට දැම්මත්, බෙල්ලෙන් අල්ලලා එළියට දැම්මත් බුදුරජාණන් වහන්සේ කියනවා ඔබ ඔහුව හැරයන් එපා කියලා. මොකද කල්යාණ මිත්‍ර ආශ්‍රයමයි ඔබව මේ දුක්ඛිත වූ භව ගමනෙන් එතර වෙන මාර්ගය කියලා දෙන්නේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ නිසා ප්‍රියම් කෙනෙක් උතුම් රහත් ඵලයට වේවා, සෝවාන් සකෘදාගාමි අනාගාමි ඵලයන්ට වේවා, පත්වීමේ දුර්වලභාවයක් තියෙනවා නම් ඕනා ඒ දුර්වලභාවයට එකම හේතුව සද්ධාව, වීරය, හිරියොතප් කියන කාරණා තුන කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ.